ඔබ මේ වෙලාවේ යනවා ඇත්තේ ප්‍රශ්නයක. ඔබගේ පවුල යනවා ඇත්තේ අන්ත තිත්ත කළුවරක. ඔබගේ ජීවිතේ අරගලයක් ඇත්තේ, ආර්ථික ප්‍රශ්නයක් ඇත්තේ, ඔබගේ ජීවිතේ අසනීපයක් ඇත්තේ, දරා ගන්න බැරි වේදනාවක් ඇත්තේ, ප්‍රතික්ෂේපයක් ඇත්තේ, මිස්අන්ඩර්ස්ටෑන්ඩින් එකක් ඇත්තේ, ජීවිතේ අප්පිරියා වෙච්ච තැනක ඇත්තේ, තිත්ත වෙච්ච තැනක ඇත්තේ, ජීවිතේ නන්නත්තාර වෙලා ඇත්තේ, මැරෙනවා නම් හොඳයි කියලා හිතනවා ඇති. ජීවිතේ ආදරය කරපු දාලා ගිහිල්ලා ඒ මරණය, ඒ කඩාවැටීම, ඒ ඛේදවාචකය, ඒ වින්නැහිය, ඒ නස්පැත්තිය, ඒ මහා අගාධය මගේ ආදර ප්‍රේමවන්තයනි, ජේසු කියනවා අදහන එක නතර කරන්න එපා. ඇදහිල්ල වට ගන්න එපා. දෙවියන් වහන්සේ අදාහ ගන්න, මා අදාහ ගන්න. ඔයා මාත් එක්ක ඉන්න. ඉන්න ඇදහිල්ලෙන් අදහන එක නතර කරගන්න එපා. ජේසුව සෙන්ටර් එකේ තියාගන්න.